ඔය අල්තෙන් කම්පියුටයක් කරෙන් දැන්ටියක් කල්ලෙනද ඒ අරගත්ත කම්පියුටේ දැන්ටිය ස්ලෝවේගෙනනවාගේ දේනද ඔයාගේ බූට්ටයිම ටික වැඩිවියගෙනවාගේ නවා දේන මේ හේතුවලට විසඳුම් වින්ඩෝසලින් අපට දීලා තියෙනවා අපි බලු මොනවද මේ විසඳුම් කියලා මෙතන අපි බොහොම සරල දේවල් සහ බොහොම වටිනා දේවල් කීපයක් පිළිබඳව කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මුලින්ම ඔයගොල්ලන්ට පේනවා මගේ ඩෙස්ක්ටොප් එක. ඔයගොල්ලෝ ඩෙස්ක්ටොප් එකත් මේ විදිහට අඩු අයිකන්ස් ප්‍රමාණයක් තියාගන්න එක තමයි වඩාත්ම සුදුසු. මොකද ඔයාලට අයිකන්ස් පෙන්වනවා වැඩි කියන්නේ ඩෙස්ක්ටොප් එකේ ඔයාගේ RAM එක භාවිත වෙනවා වැඩි. ඉතින් ඔයා අයිකන්ස් ගන්න පුළුවන් තරම් අඩු කරලා ඩෙස්ක්ටොප් එක පාවිච්චි කරොත් ඔයාලට පෙන්වන අයිකන්ස් ගන්න අඩුවෙන් ඔයාගේ RAM එකේ අයිකන්ස් වලට භාවිත වෙන එක අඩු වෙනවා. එතකොට ඔයාගේ RAM එක අනිත් දේවල් වලට වැඩි ඉතුරු වෙනවා. ඊළඟ ටිප් එක ඔයාලට පුළුවන් ඩිස්ක් ක්ලීන් අප් එකක් කරන්න කම්පියුටර් එකේ. ඩිස්ක් ක්ලීන් අප් එකක් කරන්න මෙතන තියෙන this PC කියලා. this PC වලට යන්න. this PC වල ඔයාලට තියෙන අදාළ පාර්ටිෂන්ස් ටික මෙතන පෙන්නනවා. ඒකෙන් ඔයා C drive එක select කරන්න. select කරලා ඔයා right click කරන්න. right click කරලා ඔයාලට properties දෙනවා මෙතන පල්ලෙහාම properties වලට යන්න. එතනින් ඔයාලට පුළුවන් disk clean up කියන එක ඔබ disk clean up වලදී වෙන්නේ අපේ තියෙන කම්පියුටර් එකේ තියෙන temporary files ඒ වගේම අපේ web history එහෙම නැත්නම් තවත් අපිට හම්බෙච්ච viruses වගේ දේවල් අයින් කරපු දේවල් ඒ වගේ දේවල් තමයි මෙතන තියෙන්නේ. එතනින් ඔයා දැන් මගේ මෙතන disk clean up එක මම ඊපෙරේ දාපු හින්දා මෙතන මුකුත් පෙන්වන්නේ නැහැ. එහෙම නැත්නම් මෙතන කොච්චර වගේ temporary files තියෙනවද කියලා GB ගණන් වුණා පෙන්වන්න පුළුවන්. ඒක ඔයා අන්තිමට කරපු දවසේ අනුව තමයි ඒක පෙන්වන්නේ. එතනින් මේ ටික විතරක් නෙමෙයි වඩා තව system files ටිකත් clean කරන්න පුළුවන්. clean up system files වලට ඔබන්න. එතකොට calculating කියලා වැටෙනවා ඔයාගේ කොහොමද system files තියෙන්නේ කියලා බලනවා. බැලුවට පස්සේ මෙතන පෙන්නනවා ඔයාගේ update clean up එකේ update එකක් වුණාට පස්සේ පරණ files ටික එයා අයින් කරනවා. ඒවා කොච්චරක් තියෙනවද? ඒ වගේම තවත් විවිධ දේවල් තියෙනවා. ඔයාගේ recycle bin එක මොනවද තියෙන්නේ? විශේෂයෙන්ම recycle bin එක ගොඩක් දේවල් පුරවගෙන ඉන්න එපා. ඒ දේවල් delete කරලා දාන්න. මෙතනිනුත් ඒ දේ කරන්න පුළුවන්. ඒක දෙන්න. okay කරන්න. ඉතින් අහන delete files ඔක්කොම delete කරන්න තියලා delete දෙන්න. delete දුන්නා පස්සේ ඔයාගේ clean up process එක යනවා. මේ process එක ඉවර වුණාට පස්සේ ඔයාගේ disk clean up එක සාර්ථකව ඉවර වෙලා තියෙනවා. හරි. ඔයාගේ disk clean up එක වෙලා ඉවරයි. ඊළඟට අපි බලමු disk optimization කියන්නේ මොකක්ද කියලා. මේක වෙලා disk defragmentation කියලා කියනවා. ඒකටත් අපිට යන්න පුළුවන් මෙතනින් driver tools වලට ගිහිල්ලා optimize කියන එක යන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙතන ආයි කලින් විදිහටම properties වලට ගිහිල්ලා tools වලට ගිහිල්ලා එතනත් තියෙන optimize කියලා. එතනට ගියාට පස්සේ මෙතනදි වෙන්නේ අපේ hard drive එකේ තැන් තැන් වල තියෙන data ඔක්කොම එක පිළිවෙලකට පෙළගස්සන එක. ඉතින් optimization එහෙම නැත්නම් defragmentation ගැන මම වෙනම ලිපියක් මගේ Facebook page එකේ දානවා. ඒක බලන්න අනිවාර්යෙන්ම Malitha ABY Facebook page එක like කරලා තියාගන්න. මෙතනදී අපිට පුළුවන් අපේ තියෙන ඔක්කොම drive stick select කරලා optimize all them. එහෙම නැත්නම් C drive එක විතරක් ඕන C drive එක විතරක් select කරලා optimize දෙන්න පුළුවන්. මේක ඔයාගේ කම්පියුටර් එකේ කොයිතරම් දුරට මීට කලින් optimize කරලා තියෙනවද එහෙම නැත්නම් කොයිතරම් දුරට ඔයාගේ දත්ත එහෙම වෙලා තියෙනවද කියන එක අනුව වෙනස් වෙනවා. කොයිතරම් කාලයක් මේකට වැය වෙනවද කියලා සාමාන්‍යයෙන් විනාඩි 10 පැය 2 වුණත් යන්න පුළුවන් ඔයාගේ කම්පියුටර් එකේ තත්ත්වය අනුව. දැන් මම මේක ස්ටොප් කරනවා. ඒ විදිහට තමයි අපිට disk defragmentation එකක් එහෙම නැත්නම් disk optimization එකක් කරගන්න පුළුවන්. ඒක මම එතනින් ඉවර කරනවා. ඊළඟ ටිප් එක තමයි ඔයාට ඔයා කම්පියුටර් එක boot කරපුවාම මොනවද ඕපන් වෙන එහෙම නැත්නම් මොනවද රන් වෙන ඇප්ලිකේෂන්ස් කියලා ඔයාලට තීරණය කරන්න බලමු. මොකෝ අපි කම්පියුටර් එකේ ඉන්ස්ටෝල් කරන ඇප්ලිකේෂන්ස් අපි කම්පියුටර් එක ඕන් කරන හැමතිස්සෙම ඕපන් වෙන පටන් ගත්තොත් ඒක ටිකක් කරදරයි. ඉතින් අපිට මේක නවත්තන්න පුළුවන්. මෙතන task bar එක ගන්න. task bar එක right click කරන්න. task bar එකේ තියෙනවා task manager එක. task manager click කරන්න. මෙතනින් අපිට පෙන්නනවා app history නෙමෙයි app history වලට එහා පැත්තෙන් පෙන්නනවා අපිට startup කියලා එකක්. startup වලදී පෙන්නනවා අපිට මොනවද අපි කම්පියුටර් එක start කරපු ගමන් අපේ automatically open වෙන apps කියලා. ඉතින් මෙතන පේනවා මම දැන් බහුතරයක්ම disable කරලා තියෙන්නේ. ඒකට හේතුව තමයි මේවා අපි කම්පියුටර් එක boot කරලා ඉවරලා මේක ඊට පස්සේ අපි boot කරලා ගොඩ වෙලා බලන් ඉන්නොත් මේ හැමදේම open වෙනකම්. ඉතින් මේ වගේ දේවල් දැන් Anydex වගේ මම නැත්තම් Adobe
softwares වගේ දේවල් අපිට boot කරපුවම ඕනේ වෙන්නේ අපිට සාමාන්‍යයෙන් පාවිච්චි කරන වෙලාවට විතරයි ඕනේ වෙන්නේ. ඉතින් මේ වගේ වෙලාවට අපිට පුළුවන් මෙන්න මේ වගේ මෙතන ක්ලික් කරලා මෙතන Windows security notification එක ඕනේ. මොකද ඒක Defender එකේ කන්නේ. ඒක දැන් මම disable කරන්න ඕන. මම මෙතෙන් disable ලබන්න පුළුවන්. ඒ වගේ මට disable කරපු එක enable කරන්න ඕන. එතන මෙතන enable ලබන්න පුළුවන්. ඒතර පෙන්නනවා මොනවද අපි disable කරේ enable කරේ හැමදේම පෙන්නනවා. ඊළඟ ටිප් එක තමයි storage sense. මේකත් disk cleanup වලටම අදාළ දෙයක්. මේක වෙන්නේ අපි disk cleanup එක manual දානවා වගේම අපිට පුළුවන් මේ විදිහට settings වලට යන්න අපිට පුළුවන් මේක automatically වෙන්න අපිට තියලා තියෙනවා. ඉතින් ඒක කරන්න අපි system වලට යනවා settings වල. එතන storage වලට යනවා. storage වලට ගියාට පස්සේ මෙතන calculate කරන කොයිතරම් temporary files මේකේ තියෙනවද කියලා. ඒ වගේම අනිත් apps and features ඔක්කොම ටික මෙතන local drive C එක කියන්නේ C drive එක ගැන තමයි මෙතන පෙන්නන්නේ. මෙතනින් ඔයා මෙන්න මේ option එක on කරලා තියන්න. එතනින් ඔයාට පුළුවන් දැන් මම configure settings වලට යන් අපි. එතනින් ඔයාට පුළුවන් එතකොට කොච්චර කාලයකට සැරයක්ද මේක temporary files delete කරන්න කියලා select කරන්න. මම මෙතන every week දාලා තියෙනවා. ඒ වගේම temporary files පාවිච්චි කරන්න නැති දේවල් ඩිලීට් කරන්න කියලා මෙතන වැටලා තියෙනවා. ඒ වගේම recycle bin එකේ තියෙන දේවල් දවස් 30කින් ඩිලීට් වෙන්න කියලාත් මෙතනින් සිලෙක්ට් කරලා තියෙනවා. ඒ වගේම මෙතනින් වලට ඕනම් පුළුවන් downloads වලට අපි download කරන files උත් අපි open කරන්නේ නැත්නම් වැඩිපුර එතනත් අපිට දාන්න පුළුවන් මේ විදිහට අයින් කරන්න කියලා. නමුත් මම ඒක දාලා නැහැ. මොකද මගේ download files වල මම පාවිච්චි කරේ නැත්නම් මට අවශ්‍ය දේවල් තියෙන්න පුළුවන් නිසා. ඒ වගේම අපිට මෙතනින් ගිහිල්ලා temporary files select කරලා temporary files වල තියෙන මෙතන scan එකක් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් temporary files වල මොනවද තියෙන්නේ කියලා බලා ගන්න. එතකොට අපිට download file එකත් මෙතන temporary file එක විදිහට මේ විදිහට පෙන්නනවා. නමුත් ඒක delete කරන්න එපා. මොකෝ අපේ download කරන දේවල් by default download folder එකට යන නිසා එහෙම නැතුව ඒකට අනවශ්‍ය දේවල් download folder එකේ තියෙනවනේ ඒකත් select කරන්න පුළුවන්. select කළා වගේ temporary files ඔක්කොම මෙතන remove කරන්න පුළුවන්. එතකොට අපිට පෙන්නන දැන්ට මගේ ලොකු temporary files ප්‍රමාණයක් නැහැ. එහෙම නැතුව සමහර කම්පියුටර් වල මේක GB 10ක් වුණත් temporary files තියෙන්න පුළුවන්. ඒකට ලොකු ඉඩක් ඔයාලට ඉතුරු වෙන්න පුළුවන් මේ දේවල් අයින් කරපුවාම. ඉතින් මම මේ දේවල් කතා කරපු දේවල් වලින් ඔයාලට ලොකු performance gain එකක් හම්බෙන්නේ නැහැ RAM එක upgrade කරනවා වගේ. නමුත් ඔයාගේ දිනදා වැඩ කටයුතු කිරීමේදී ඇතිවන slow wheel සහ lag wheel ඔයාලට මේකෙන් අවම කරගන්න පුළුවන්. ඉතින් ඔයත් මීට වඩා දේවල් උපයෝගී කරගෙන තියෙනවා නම් ඒ දේවල් සාර්ථක විදිහට කරලා තියෙනවා නම් ඒ දේවල් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න හැමෝටම දැනගන්න. මම මේ channel එක කතා කරන්නේ කම්පියුටර් ඒ වගේම කම්පියුටර් tricks tips ඒවත් ඔක්කොම කම්පියුටර් related දේවල්. ඉතින් ඔයා කම්පියුටර් related දේවල් වලට කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් Malitha වගේ channel එක subscribe කරලා තියන්න. ඒ වගේම මගේ Facebook page එකේ මම බලාපොරොත්තු වෙනවා disk defragment disk cleanup ගැන වැඩි දුර ආටිකල් එකක් පළ කරන්න. ඉතින් ඒ ආටිකල් එක කියවන්නත් ඔයගොල්ලෝ මගේ Facebook page එක like කරලා තියාගන්න. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක වටිනා වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේම තවත් වීඩියෝස් වලින් ඊළඟ සතියේත් නැවත හම්බෙමු.